හයි යාළුවනේ, සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ සුපුරුදු විදිහට මේ එකතු වෙලා ඉන්නේ KR Online YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ, ඔයගොල්ලෝ අපේ වීඩියෝස් බලනවා නම් අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඔයගොල්ලෝ බලන්න කැමති නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ, අදත් අපි සුපුරුදු විදිහට ගෙනාවා අලුත් ප්‍රොඩක්ට් එකක් රිවිව් කරන්න. ඉතින් මේ දවස්වල ට්‍රෙන්ඩින්ම ප්‍රොඩක්ට් එකක් තමයි අද අපි රිවිව් කරන්න යන්නේ. ඉතින් යාළුවනේ, ඔයගොල්ලෝ දන්නවා ගොඩක් අය මේ දවස්වල වයර්ඩ් ඉයර්ෆෝන්ස් භාවිතා කරන එක ගොඩක් අඩු කරලා තියෙනවා. මොකද ඒක ගොඩක් කරදරකාරී නිසා. ඉතින් යාළුවනේ, ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල ගොඩක්ම ට්‍රෙන්ඩින් ප්‍රොඩක්ට් එකක් තමයි AirPods කියන්නේ. ඉතින් යාළුවනේ, අද අපි ඔයාලට රිවිව් කරන්න යන්නේ මෙන්න මේ Ringington කියන බ්‍රෑන්ඩ් එකෙන් එන AirPod Pro Gen 2 කියන ක්ලෝන් වර්ෂන් එක. ඉතින් යාළුවනේ, මේ වර්ෂන් එක AirPod Pro Gen 2 කියන ඔරිජිනල් එකේ කොපි එකක්. ඉතින් ඒ ඔරිජිනල් එකේ වගේම මේකේ ෆීචර්ස් ගොඩක් අන්තර්ගත වෙනවා. ඉතින් අද අපි මේ ප්‍රොඩක්ට් එක රිවිව් කරලා බලමු මොනවද මේකේ තියෙන ෆීචර්ස් කියලා. ඉතින් යාළුවනේ, ඔයගොල්ලන්ට මුලින්ම දැක් ගන්න පුළුවන් මෙන්න මෙතන ANC කියලා තියෙනවා. ඒ කියන්නේ Active Noise Cancellation මේකේ හොඳටම වැඩ කරනවා. ඉතින් මේක ප්‍රීමියම් ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒ වගේම මෙතන සඳහන් කරලා තියෙනවා ඒගොල්ලෝගේ බ්‍රෑන්ඩ් නේම් එක. ඉතින් අපි පිටිපස්සට ගියොත් මේ විදිහට ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා AirPod Pro Gen 2 කියලා. ඉතින් යාළුවනේ, මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා Apple logo එක. ඉතින් අපි මේ ප්‍රොඩක්ට් එක වැඩි කතා නැතුව අන්බොක්ස් කරලා බලමු කොහොමද මේ ප්‍රොඩක්ට් එක තියෙන්නේ කියලා සහ අපිට මොනවද මේකත් එක්ක ලැබෙන්නේ කියලා. ඉතින් යාළුවනේ, මේ තමයි අද අපි රිවිව් කරන්න යන AirPod Pro Gen 2 clone premium version එක. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට ලැබෙන AirPod එකේ ඒ ඉමේජ් එකක් දැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි Redington කියලා ඒගොල්ලෝගේ බ්‍රෑන්ඩ් නේම් එක මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම 100% ANC කියලා මෙන්න මේ විදිහට ලෝගෝ එකක් සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ මේක 100% active noise cancellation වැඩ කරනවා. ඉතින් මේ පැත්තට ගියොත් ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා authorized distributor කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් Apple logo එක. ඉතින් ඊට අමතරව අපි මේ පැත්තට ගියොත් ඔයගොල්ලන්ට දැක ගන්න ලැබෙනවා මෙන්න මේ විදිහට charging box එක කොහොමද තියෙන්නේ කියලා පොඩි ඉමේජ් එකක් ඔයගොල්ලන්ට සටහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන සඳහන් කරලා තියෙනවා AirPods Pro Gen 2 with MagSafe charging case. ඉතින් ඔයගොල්ලන්ට මේක MagSafe විදිහටත් wirelessly මේ charging box එක charge කර ගැනීමේ පහසුකම මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි මේ පැත්තට ගියොත් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා verified certificate එක. ඒ වගේම මෙතන සඳහන් කරලා තියෙනවා design by Apple in California, made in China. ඒ වගේම මොඩල් නම්බර් එක මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක කැලිෆෝනියා වල Apple ආයතනය විසින් සර්ටිෆයිඩ් කරපු චයිනා වල ඇසෙම්බල් වෙන ප්‍රොඩක්ට් එකක්. ඉතින් වැඩි කතා නැතුව අපි මේ ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරගෙන බලමු. මෙන්න මේ විදිහට යන්නේ අපිට ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයගොල්ලන්ට මේ විදිහට පේපර් වර්ක්ස් ලැබෙනවා. ඊට පස්සේ ඔයාලට දැක ගන්න පුළුවන් චාර්ජිං බොක්ස් එක. ඒ වගේම තමයි යාළුවනේ, මේ විදිහට ඔයාට චාර්ජිං කේබල් එක ලැබෙනවා. ඉතින් මේ චාර්ජිං කේබල් එක Type C to Type C charging cable එකක්. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට එක්ස්ට්‍රා ඉයර් පීසස් කීපයක් අපිට මේ විදිහට මෙන්න මේ විදිහට ලැබෙනවා. එක්ස්ට්‍රා ඉයර් පීසස් පෙයාස් දෙකක් අපිට ලැබෙනවා. ඉතින් යාළුවනේ, ඔයගොල්ලන්ට මෙන්න මේ දේවල් තමයි ලැබෙන්නේ. ඔයගොල්ලන්ට පේපර් වර්ක්ස් ලැබෙනවා. ඔයගොල්ලන්ට චාර්ජින් බොක්ස් එක AirPods එක ලැබෙනවා. ඒ වගේම චාර්ජින් කේබල් එක Type C to Type C charging cable එක ලැබෙනවා. ඒ වගේම එක්ස්ට්‍රා ඉයර් පීසස් දෙකක් අන්තර්ගත පැකේජ් එක මේ විදිහට ලැබෙනවා. ඉතින් යාළුවනේ, ඔයගොල්ලන්ට වැදගත් දෙයක් මතක් කරන්න කැමතියි. ඉතින් ඔයගොල්ලෝ මේ. AirPod Pro Gen 2 Premium version එක අපෙන් මිලදී ගන්න කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ තැනට විසිට් කරලා මේ ප්‍රොඩක්ට් එක එක්ස්පීරියන්ස් කරලා බලලා ඔයාට සැටිස් නම් මේ ප්‍රොඩක්ට් එක අපෙන් පර්චේස් කරන්න. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් අපේ Facebook page එකට විසිට් කරලා මේකේ ප්‍රයිස් ඩීටේල්ස් දැනගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එක අවශ්‍ය නම් Facebook page එක හරහා, ඒ වගේම අපේ WhatsApp නම්බරය හරහා ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එක මිලදී ගැනීමේ පහසුකම අපි ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලා මේ ප්‍රොඩක්ට් එක ගන්න බලාපොරොත්තු වෙනවා නම් අපිට කෝල් එකක් මැසේජ් එකක් තියන්න. ඉතින් ඒ ඔස්සේ ඔයගොල්ලන්ට මේ AirPod Pro Gen 2 එක ගෙදරටම කෑෂ් ඔන් ඩෙලිවරි ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. මේ තමයි ඔයගොල්ලන්ට ලැබෙන AirPod Pro Gen 2 එකේ මේන් පවර් බොක්ස් එක. ඉතින් මේකේ ඉන්සයිඩ් එකේ තමයි ඔයාගේ AirPods දෙක තියෙන්නේ. ඉතින් මේ විදිහට සිදුරු දෙකක් දැක ගන්න පුළුවන් ඔයාට ලැන්යාඩ් එකක් කනෙක්ට් කරගන්න. ඒ වගේම මේ පැත්තට ගියොත් ඔයගොල්ලන්ට පේනවා පවර් බටන් එක. ඉතින් ඊට අමතරව අපි මෙන්න මේ විදිහට පහතට ගියොත් ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් Type C charging port එක. ඊට අමතරව ස්පීකර් හෝල්ස් ටික මේ විදිහට දැක ගන්න පුළුවන්. ඒ වගේම LED indicator bulb එක මෙතන දැක ගන්න පුළුවන්. ඉතින් අපි ඕපන් කරපුවහම මෙන්න මේ විදිහට ඔයාට AirPods දෙක දැක ගන්න පුළුවන්, ලස්සනට අසුරලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි AirPod එකක් දැක ගන්න ලැබෙන්නේ. ඉතින් අර ඇත්තම AirPod Pro Gen 2 එක විදිහමයි. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මෙතන දැක ගන්න පුළුවන් සෙන්සර් ඒරියා එක මේ AirPod එක කන්ට්‍රෝල් කරන. ඉතින් මේ විදිහට නොයිස් කැන්සලේෂන්ස් මයික් කීපයක් දැක ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ විදිහේ ප්‍රීමියම් ක්වොලිටි එකෙන් යුක්ත AirPods දෙකක් තමයි ඔයගොල්ලන්ට ලැබෙන්නේ. ඉතින් මේ විදිහට AirPod එක බොක්ස් එකට දාපුවම මැග්නට් එකකින් ෆර්ම් විදිහට මේ බොක්ස් එකට ෆික්ස් වෙනවා. යාළුවනේ අපි දැන් මේ AirPod Pro Gen 2 එක මොබයිල් එකට කනෙක්ට් කරගෙන බලමු කොහොමද මේ AirPod Pro Gen 2 එක වැඩ කරන්නේ කියලා. ඉතින් යාළුවනේ මේ AirPod Pro Gen 2 එක Android වගේම Apple phones වලටත් සපෝට් කරනවා. ඉතින් මේ ප්‍රොඩක්ට් එක හොඳටම එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් ඔයා මේ ප්‍රොඩක්ට් එක Apple iPhone එකක් එක්ක යූස් කරනවා නම්. ඉතින් මුලින්ම මෙන්න මේ විදිහට Bluetooth on කරගෙන Bluetooth ඔස්සේ ඔයාගේ AirPod එක සර්ච් කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට දැන් පේනවා AirPods Pro කියලා තියෙනවා. ඉතින් මේ විදිහට ක්ලික් කරගෙන අපි මොබයිල් ඩිවයිස් එකට කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපිට මේ විදිහට මුලින්ම සෙටප් කරගන්න ඕනේ අපේ AirPod Pro Gen 2 එක Apple iPhone එකක් එක්ක යූස් කරනවා නම්. ඉතින් මේ AirPod Pro Gen 2 Premium version එකේ sensors ගොඩක් අන්තර්ගත වෙනවා. ඉතින් ඔයාලට මේක සෙටප් කරගන්නකොට මේ විදිහට මැසේජස් දැක ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ හෙඩ් එක මූව් කරලත් මේකේ සමහර ඇක්ෂන්ස් කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් මේ විදිහට කන්ටිනියු කරගන්නවා. ඊට පස්සේ අහනවා control your AirPods by moving your head කියලා. ඉතින් මේ විදිහට අපිට ඒක turn on කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ විදිහට ඔයාගේ AirPod එකේ ඩීටේල්ස් දැක ගන්න පුළුවන් කොච්චර චාර්ජින් කැපැසිටි එකක් තියෙනවද කියලා ඔයාගේ AirPods සහ ඔයාගේ පවර් බොක්ස් එකේ. ඊට අමතරව ඔයගොල්ලන්ට පහතින් දැක්වෙනවා මෙන්න මේ විදිහට ඔයාගේ AirPod එකේ නම වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පහළින් ඔයාලට පේනවා නොයිස් කැන්සලේෂන්ස් ඔප්ෂන්ස් ගණනාවක් තියෙනවා. ට්‍රාන්ස්පේරන්සි කියලා තියෙනවා. ඊට පස්සේ ඇඩැප්ටිව් කියලා තියෙනවා. ඊට පස්සේ නොයිස් කැන්සලේෂන් කියලා තියෙනවා. ඉතින් ඔයාලට මේ ඔප්ෂන්ස් ඇක්ටිව් කරගෙන මේකේ නොයිස් කැන්සලේෂන් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඇත්තටම යාළුවනේ මේකේ හොඳ නොයිස් කැන්සලේෂන් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ඔයාගේ ඔරිජිනල් Apple AirPods වල වගේම. ඉතින් මම මුලින්ම සඳහන් කරා ඉතින් ඕගොල්ලන්ට අපේ ප්ලේස් එකට විසිට් කරලා මේක එක්ස්පීරියන්ස් කරලා ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ගොඩක් ඔප්ෂන්ස් ගණනාවක් මේ AirPod එක අන්තර්ගත වෙනවා. ඉතින් මේක අර මම මුලින්ම සඳහන් කරා වගේ ඔරිජිනල් AirPod එක වගේමයි. Might just break all the heartache, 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 all the heartache. ඉතින් යාළුවනේ AirPod Pro Gen 2 අපේ ප්‍රීමියම් වර්ෂන් එකේ රිවිව් වීඩියෝ එක ඔයගොල්ලෝ ඉතින් යාළුවනේ මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් යාළුවනේ මේ ප්‍රොඩක්ට් එක දැන් අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මං පහත අපේ Facebook link එක සඳහන් කරලා තියෙනවා. ඉතින් අපේ Facebook page එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එකේ ප්‍රයිස් එක දැනගන්න පුළුවන්. ඉතින් ලංකාවේ අඩුම මිලට තමයි ඔයගොල්ලන්ට මේ ප්‍රීමියම් වර්ෂන් එකේ AirPod Pro Gen 2 එක අපෙන් ලැබෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ අපේ පේජ් එකට විසිට් කරන්න, විසිට් කරොත් අපේ පේජ් එක ෆලෝ කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වනතුරු ඔබ සියලු දෙනාටම සුබ දවසක් වේවා..